කොහමද හැමදෙනාම හොඳින් ඉන්නවද කියලා විශ්වාස කරනවා. අදත් ඩිස්කෂන් එකක් එක තමයි ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්නේ right to learn channel එකේ. අද අපි කතා කරන්න යන්නේ beat නිෂ්පාදනය. එහෙම නැත්නම් beat producing කියන එක කොහොමද විකාශනය වෙලා තියෙන්නේ, මොකක්ද මේකේ මුල, කොහොමද මේක එන්නේ, මොකක්ද මේ සිද්ධිය පොඩ්ඩක් ලංකාවේ ඔඩියන්ස් එකට, ලංකාවේ මිනිස්සුන්ට දැනගන්න, අපේ beats හදන කොල්ලෝ කෙල්ලන්ට දැනගන්න. හරි. මේක මෙහෙමයි. මේක හරි රසවත් ජර්නි එකක්. මේක ෆුල් ආතල් ජර්නි එකක්. මේකේ මුල පටන් ගැනීමේදී මේ අපි හිතන තරම්, අපි දැන් මේ කරන තරම් පට්ට සරල විදියට නෙවෙයි බීට් මේකින් කියන එක පටන් ගන්න. බීට් මේකින් ජර්නි එකේදී තාක්ෂණය කියන එක ලොකු පිටුවහලක් වෙනවා මේ ජර්නි එක ඉස්සරහට යන්න සහ එදා පටන් ගැනීමේ ඉඳන් මේ තියෙන තැනට මේ වෙනකොට එන්න. අතීතයේ කවුරු හරි බීට් එකක් හදනවා නම්, කවුරු හරි ප්‍රොඩියුස් කරනවා නම්, එයාට සිද්ධ වෙනවා ඇනලොග් equipments, එහෙම නැත්නම් synthesizers, එහෙම නැත්නම් drum machine, මේ සියලු දේ සම්බන්ධ හොඳ දැනුමක් සහ හොඳ නොලෙජ් එකක් තියෙන්න ඕන, සහ ප්‍රැක්ටිකලි ගොඩාක් වැඩ කරලා තියෙන්න ඕන හොඳ බීට් එකක් හදන්න. මොකද software එකක් පාවිච්චි කරනවා වගේ නෙවෙයි, hardware එකක්, එහෙම නැත්නම් analog device එකක් පාවිච්චි කරනකොට ඒක සෑහෙන වෙනස්. අතට අහු වෙනවා සාමාන්‍යයෙන් පියානෝ රෝල් එක software එකෙන් පාවිච්චි කරනවා වගේ, පියානෝ එක ගහනවා වගේ වෙනසක් තියෙනවා. මීට අමතරව එදා සහ අද තියෙන වෙනස්කමක් විදියට තව එකක් විදියට පෙන්වන්න පුළුවන්. ඒ දවස්වල හරිම එක්ස්පෙන්සිව්, දැන් ටිකක් චීප්, ටිකක් ලාභදායකයි. මොකද මේ හැම ගිය එකක්ම පට්ට ගණන් සහ හැමෝටම රීච් කරන්න බෑ. ඉස්සර මේවා තියෙන ස්ටුඩියෝස් වල විතරයි. එතකොට ස්ටුඩියෝ එකක් බුක් කරගෙන එතනට යන්න වෙනවා. ටික දිනක් ගාව විතරයි මේ ඉක්විප්මන්ට් තියෙන්නේ. ඒක නිසා ඒගොල්ලන්ව හම්බෙලා ගිහිල්ලා තමයි මේ කරන දෙයක් කරගන්න වෙන්නේ. දැන් වගේ software එකකින් චීප් විදියට මේක භාවිතා කරන්න ඒ දවස්වල බෑ. අපි ඒ කාලේ නම් එකපාරටම දැන් අද වර්තමානයට ආවොත්, දැන් වර්තමානයේදී ඔන්ලයින් platforms වලින්, software වලින්, DAWs වලින්, synthesizers, digital synthesizers, digital drum kits, digital drum machines, samples වලින් සෑහෙන ප්‍රමාණයකින් මේක සන්නද්ධ වෙලා සහ ඉතාමත් ලේසි පහසු දෙයක් විදියට සෙට් වෙලා තියෙන්නේ. එහෙම නැත්නම් බොහෝ දෙනෙක් beat හදන්නේ නැත. මම මේ කියපු tools වලින්, එහෙම නැත්නම් synthesizers, එහෙම නැත්නම් drum machines, මේ හැම දෙයකින්ම samples භාවිතා කරලා අපිට පුළුවන් වර්තමානයේදී ගෙදර තියෙන කම්පියුටර් එකකින්, එහෙම නැත්නම් ඕගොල්ලන්ගේ ලැප්ටොප් එකකින් ලස්සන නිර්මාණයක් සිද්ධ කරන්න beat making කියන theory පාවිච්චි කරලා, beat making softwares පාවිච්චි කරලා. ඊට අමතරව එදා ඉඳන් අද වෙනකොට ගත්තයින් පස්සේ අද ඕගොල්ලන්ට software එකක් විතරයි භාවිතා කරන්න ඕන, analog device ගොඩාක් භාවිතා කරගෙන නැහින්න අවශ්‍ය නැත. එදා සහ අද තියෙන වෙනසක් විදියට තවත් එකක් විදියට දකින්න පුළුවන් දෙයක් තමයි, ඒ දවස්වල ඕගොල්ලන්ගේ තිබ්බ කම්පිටිෂන් එකට මුහුණ දෙන්න, බීට් මේකර්ස් ලගේ තිබ්බ කම්පිටිෂන් එකට මුහුණ දෙන්න හැමෝටම බෑ. හැබැයි දැන් අන්තර්ජාලය, එහෙමත් නැත්නම් social media platforms, එහෙම නැත්නම් YouTube කියන්න මොකක් හරි දෙයක් නිසා අපිට පුළුවන් අපේ නිර්මාණය එළියට යවන්න. අපේ නිර්මාණය මේ DAW එකක් කරහා භාවිතා කරන අපේ ක්‍රියේෂන් එක බීට් ප්‍රොඩියුසර් කෙනෙක් විදියට, නිර්මාණ ශිල්පියෙක් විදියට ඔයාලට පුළුවන් එළියට දෙන්න. එදාට වඩා ඉතාමත් ඉක්මනට, ඉතාමත් පහසු විදියට සහ ලාභදායී විදියකට. වර්තමානයේදී ඉස්සර වගේ නෙවෙයි. වර්තමානයේදී ඔයගොල්ලන්ට Facebook එකෙන්, එහෙම නැත්නම් YouTube එකෙන්, එහෙම නැත්නම් Twitter, මොනවා හරි දෙයකින්, Instagram, මේ හැම දෙයක්ම භාවිතා කරලා email marketing through හරි කමක් නැහැ ඔයගොල්ලන්ගේ beat විකුණ ගන්න පුළුවන්. ඉස්සරට වඩා competition එක වැඩි වුණාට මාකට් එක ලොකු නිසා, මේකට තියෙන ඉල්ලුම අති විශාල නිසා ඔයගොල්ලන්ටත් අවස්ථාවක් තියෙනවා beat producer කෙනෙක් විදියට අඟලක් හරි ඉස්සරහට යන්න. තවත් දෙයක් කියන්න ඕනේ. beat producer කෙනෙක් නම් ඔයා සින්දුවක් නිෂ්පාදනය කරලා එළියට දාන්න ඉන්නවා නම්, ඔයා ප්‍රොඩියුස් කරනවා නම්, ඔයාට මේක ස්ට්‍රීමිං සයිට් එක දාලා, ඔයාගේ සින්දුව, ඔයාගේ නිර්මාණය ස්ට්‍රීමිං සයිට් එකක දාලා මිනිස්සුන්ට අහන්න දීලා යම්කිසි ගාණක් උපය ගන්නත් පුළුවන්. මේකට DistroKid, CD Baby, TuneCo, එක එක විදිහේ නම් තියෙන ස්ට්‍රීමිං ප්ලැට්ෆෝම්, එක එක විදිහේ ඔප්ෂන්ස් ඔයගොල්ලන්ට දෙන ස්ට්‍රීමිං ප්ලැට්ෆෝම් රාශියක් දැක ගන්න පුළුවන්. ඉස්සර මේ කිසිම කතාවක් තිබෙන්නේ නැහැ. ඉස්සර වයිනල් විදියට තමයි මේක එළියට යන්නේ. ඊපස්සේ CD විදියට, ඊට පස්සේ ඩෙක් විදියට, DVD විදියට, මේ එක එක විදියට, soft copies නෙවෙයි hard copies විදියට. දැන් digital නිසා අන්තර්ජාලය භාවිතා කරලට ඔයාගේ සින්දුව, ට්‍රැක් එක, බීට් එක, මේ ඕන දෙයක්, වොයිස් එක වුණත් විකුණ ගන්න පුළුවන්. එදා බීට් ප්‍රොඩියුසර් කෙනෙක් සහ අද බීට් ප්‍රොඩියුසර් කෙනෙක්ට තියෙන ලේසිම දෙයක් තමයි ඔයාට අවශ්‍ය විදියට, ඔබට අවශ්‍ය විදියට මේ softwares භාවිතා කරලා ඔඩියෝ ක්වොලිටි කරගන්න, ඔඩියෝ එක සෙපරේට් කරගන්න, ඔඩියෝ එකේ samples වෙන් කරගන්න, මේ හැම දෙයක්ම කරගන්න, අලුත් දේවල් ඇඩ් කරගන්න, ඕන දෙයක් කරන්න පුළුවන්. ඉස්සරට වඩා හරිම ෆ්ලෙක්සිබල්, හරිම ඉක්මන් සහ හරිම ජනප්‍රියයි. ඒක නිසා වැඩි කල් හිතන්න එපා. බීට් ප්‍රොඩියුසර් කෙනෙක් විදියට ඉස්සරහට යන්න තියෙන DAW එකෙන් පළවෙනි බීට් එක හදන්න, බීට් 100ක් හදපු තැන
පාට යම් කිසි අප්ඩේට් එකක් දැක්ගන්න පුළුවන් තමන්ගේ බීට් ප්‍රඩියසිං කරිය එක. එහෙනම් තවත් වීඩියෝ එකකින් සෙට්ටම මම ගිහින් එන්නම්. රයිට් ටු ලර්න් එක හැමදාම රැඳින්න ඔයගොල්ලන්ට ස්තුතියි. සබ්ස්ක්‍රයිබ් කරන්න. ජය